ඉතින් අපි කිව්වා අපිට ඔයාලට මෙම නිෂ්පාදන කට්ටල ලබලා දෙන්න අපිට විවිධ අනුග්‍රාහක භවතුන් පරිත්‍යාග කළා. ඉතින් එහෙම කරපු එක්කෙනෙක් තමයි අපේ මේ අසිත ජී පුංචිහෙල්ව මහත්මයා. එතුමා තුන්දෙනෙක් සඳහා එතුමාගේ සිය අනුග්‍රහය ලබලා දුන්නා අපිට. ඉතින් දැන් අපි මේ අවස්ථාව ලබා ගන්නේ එතුමාගේම සුරතින් එම පරිත්‍යාග ඔබ වෙත ලබා දෙන්න. මීළඟට අපි නිෂ්පාදන ලබා ගැනීම සඳහා ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා කේ.කේ මංජුල මහත්මයාට පැමිණෙන්න ඉදිරියට. මේ සියලුම දේවල් මේ තුන් දෙනාටම අසිත පුංචි මම මෙතන තමයි අනුග්‍රහය දායකත්වය දැක්ුවේ. ඒකත් විශේෂයෙන් මතක් කරන්න ඕනේ. එතුමාගේ සුරතින් තමයි ඔබ ඒ දිවිනේ ලබා ගන්නෙ. එතුමාගේ බලාපොරොත්තුව ඕකෙන් ඔයාලා යම්කිසි එක පියවරක් හරි ඉදිරියට යන එක ඔයාලා දියුණුවක් ලබන එක. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරනවා ඔබට ඔතනින් ජීවිතේ නැවතත් පටන් අරගෙන දියුණුවට යන්න හැකියාව ශක්තිය ලැබෙන්න කියලා මං හිතනවා අසිත මහත්තයාගේ බලාපොරොත්තුවත් ඒකම තමයි. මංජුල මහත්තයාත් කියන්නකෝ අපිට විස්තර මංජුල මහත්තයා කොහේ ඉඳන්ද මේ නිෂ්පාදන අලෙවි කරන්නේ? කොහේ ඉඳන්ද ආවේ? මම ආවේ මම හොරවලේ කුඩා. මම මේ ඒ අවට ගම් වලට ගෙයින් ගෙට ගිහින් තමයි මමත් මේ හොඳ ලාභයක් තියෙනවා. මම ඉදිරියට කරගෙන යනවා මේ වෙනස මේ නොනවත්වාම. ඔබගේ ලාභයත් දිනෙන් දින වැඩි වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මංජුල මහත්මයාට..